මේ කතාව අපට වර්තාවුණේ ගල්ගමුව ප්‍රදේශයෙන් පන්සල් වත්තට ගෙනවිත් තබා තිබූ පූස් පැටවුන් ටිකක් නිසා උපාසක අම්මා කෙනෙකුට සිදුවුණු අපූර්ව දෙයක් ගැන කතාවක් අපට මෙලෙස වාර්තා වුණා වාර්තාවන පරිදි සිද්ධිය සැකවින් මෙසේයි ආගමට දහමට දනට පිනට ලැබී සතර පොයටම සිල් ගන්නා උපාසක මාතාවක් එකම වෙසෙයි මේ උපාසක අම්මාගේ ආදරය කරුණාව ලැබමින් ඒ නිවසේ විසූ බැලලිය පැටවුන් තිදෙනෙකු ප්‍රසූත කළා කල්යත්ම පැටවුන්ගේ පුරා දුව පැන යාමටත් ඇඳන් පුටුවල නිදා ගැනීමටත් පටන්ගෙන තිබුණා පැටවුන් කෙරෙහි උපාසක අම්මාගේ සිතේ නුරුස්සනා බවක් ලියලන්නට වුණා උපාසක අම්මාගේ ඉවසීමේ සීමාව ඉක්මවා ගියා මේ අතර ඇයට සුළු අසනීප තත්ත්වයක් හටගෙන තිබුණා ගම ආසන්නයේ වූ ග්‍රාමීය රෝහලෙන් බේත් ටිකක් ගැනීමට ඇය ලකලැස් තිබුණා කොතනට ගියත් රැගෙන යන ගමන් මල්ල ගැනීමට ඇය ඇඳ ළඟට යන විට දුටුවේ එකට ගුලි වී සැපට නිදන බලල් පැටවුන් තිදෙනායි උපාසක අම්මාට ඝන දෙවිනුවන පහළබුණා පැටවුන් ගමන් මල්ලට ඔබා ගත්තා ඉස්පිරිතාලෙට කෙටිම මග වැටී ඇත්තේ පන්සල් වත්ත හරහායි පන්සල් වත්තට පැමිණි වහාම ඇය මල්ල බිමට හරවා ආවාස ගේ ළඟින් පන්සල් ඉඩම හරහා තාර පාරට ගියා ඊට සතියකට පමණ පසු උපාසක අම්මා පන්සල් වත්ත හරහා යද්දී ඇයට ආවාස ගේ පිටුපස සිටි විහාරාධිපති හිමි දැක ගැනීමට ලැබී තිබෙනවා වහා උන්වහන්සේ වෙතට ඇදුණු උපාසක අම්මා පසඟ පිහිටුවා නමස්කාර කළා හිමි පාමුල අසල වූ පාජනියකින් පිටිකිරි බොන පූස් පැටවුන් තෙදෙනා උපාසකම්මා දුටුවා අපේ හාමුදුරුවනේ පූස් පැටව් උපාසකම්මාට කියවුණා ඒකනි උපාසකම්මේ කිරිවරලත් නැති පැටවුනේ මේ පන්සලට පූජ කළා තියෙන්නේ හිමියෝ කීවා සාතිකයත් හාමුදුරුවනේ බල්ලෝ බලල්ලු ඇති කරන්න බැරි නම් ඇති නොකර ඉන්න ඕනේ දැන් පැටව් ගැහුවාම පන්සලටයි පාරටයි දාන එක සහ ගහන පවක් නේද අපේ හාමුදුරුවනේ උපාසක අම්මා බලවත් කම්පාවකින් කිව්වා මට අදහ ගන්න බැරි මේ හතර පොයටම සිල් කරන උදවියත් මෙහෙම වැඩ කරන එකනේ හිමියන් පවසන විට උපාසක අම්මා මදක් තැතිගත්තා අපේ හාමුදුරුවනේ මට සුනංගු වෙනවා එහෙනම් අවසරයි කී උපාසක අම්මා ස්වාමින් වහන්සේට නමස්කාර කිරීමට සූදානම් වෙද්දී උන්වහන්සේ පවසා ඇත්තේ එදා මේ පූස් පැටව් පන්සල් වත්තේ හිටපු තැන උපාසක අම්මගේ අයිඩෙන්ටිය තිබ්බා ආන්නේක මම පරිස්සම් කරලා තියෙනවා ඒකත් අරන් යන්න කියායි ඒ අත්‍රාගෙන මෙම කාන්තාව සිත්තැවුරේ නිවස වෙත පියමැන්නා නමුත් වැඩිදුරටත් වාර්තා වන්නේ එදින රාත්‍රියේ ඇයගේ අසනීප තත්ත්වය උග්‍ර වී ඇයව රෝහල්ගත කිරීමට පියවරගත් බවත් ඉන් දින දෙක තුනකට පමණ පසු ඇය ජීවිතයෙන් සමුගත් බවත්ය